අද බලමු පෙන් එකක් කොහොමද ෆෝමැට් කරන්නේ. අංක 1 පෙන් එක මුලින්ම ගහන්න කම්පියුටර් එකට. අංක 2 පෙන් එක හොයාගන්න ආගේ කම්පියුටර් එකේ. ඒක උඩ රයිට් ක්ලික් කරන්න. මේ එන මෙනු එකෙන් තෝරගන්න ෆෝමැට්. දැන් මෙන්න මෙතනින් ඔයා හරියටම තෝරගන්න මෙන්න මේ ෆයිල් සිස්ටම් එකේ NTFS. මෙතනින් ඔයා කැමති නමක් දෙන්න. ඊට පස්සේ දෙන්න ස්ටාර්ට්. මේ මැසේජ් එකක් එවි. ඕකේ දෙන්න. ටඩා! ඩන්. ඔය විදිහට ෆෝමැට් කරාට පස්සේ පෙන් එකේ ස්පීඩ් එක වැඩි වෙනවා, පෙන් එකේ සිකියුරිටි එක වැඩි වෙනවා, පෙන් එකේ තියෙන දේවල් ටික ආරක්ෂා සහිත වෙනවා. ඔයාලගේ ගොනු වල, ඒ කියන්නේ දාන ෆයිල්ස් වල කැපැසිටි එක ඕම් තරම් කැපැසිටි එකක් දාන්න පුළුවන්. හැබැයි පෙන් එකේ සයිස් එකේ හැටියට. හරිද? ඕම් ඔය වගේ වාසි ටිකක් තියෙනවා. මෙන්න මේ ක්‍රමයට පෙන් එකක් ෆෝමැට් කරෝදී. ඉතින් try කරලා බලන්න. එහෙනම් අපි ඊළඟ ICT Weekly program එකෙන් හම්බෙමු.